මල්ලි අලුත් ස්ටොක් එක පිළිවෙලට අහුරලා තියන්න. ආ හරි මහත්තයා. කෝ අනිත් එක්කෙනා? එයා ස්ටෝර් එකේ වැඩ මහත්තයා. ආ හරි. Hello, good morning boss. Good morning Sumanaratne. ඇත්තටම ඔයා දක්ෂ කෙනෙක්. සේල්ස් ටිකත් හොඳට කරගෙන ආයතනයේ නම ඉස්සරහට අරන් යනවට මගෙන් පොඩි තෑග්ගක්. ලබන මාසේ ඉඳන් ඔයාට 15,000කින් පඩි වැඩි කරා. අනේ thank you boss. ආ ඒකත් එක්කම ඔයාගේ ගෝලයෝ දෙන්නත් හොඳට මහන්සි වෙලා වැඩ කරනවා නේ. ඒ දෙන්නටත් කියන්න මං 5000 ගානේ පඩි වැඩි කරා කියලා ඈ. සර් මං මෙහෙම කියනවට මුකුත් හිතන්න එපා. මේ ස්ටොක් එක අහුරන්න මෙතන ඉඩක් නෑනේ. මහත්තයාගෙන් අහලා බලමු. සර් මට පඩි වැඩි කරන එක හරි. ඒත් දැම්මම ගෝලයන්ට පඩි වැඩි කරන්න එපා. ඉස්සරහට තවත් හොඳට වැඩ කරාම තවත් ගාණක් බලාපොරොත්තු වෙයි. ඊට පස්සේ මුන් ඔලුවට ගන්නවා මුන් නිසා තමයි සේල්ස් යන්නේ කියලා. දැම්ම මුන්ව උඩින් තියාගත්තොත් අපි අමාරුවේ වැටෙන වැඩක්. ආ එහෙමද? හරි ඒ විදිහට කරමුකෝ. හරි සර්, thank you. මහත්තයා මං එක එක වෙලාවට ගොඩක් කල්පනා කරනවා ඇයි අපි කොච්චර මහන්සි වෙලා වැඩ කරත් ඇයි අපි දැන් ඉන්න ජීවිතෙන් පොඩ්ඩක්වත් ගොඩ යන්න ඉස්සරහට යන්න බැරි කියලා. දැන් තමයි තේරෙන්නේ අපේ ජීවිතේ කොච්චරනම් ගොඩ යන්න අවස්ථාවක් ඔයාලා වගේ මිනිස්සු ඒව නැති කරනවා. බොස් මට වැඩි වැඩි කරා කියලා ඔයාගේ පැඩියෙන් කැපෙන්නේ නෑනේ. අපි වැඩ කරාට අපි වගේ කරලා ඇදෙන්න හැදුවේ. ඇයි අපිට මෙහෙම කරන්නේ කියලා ඔයාගෙන් ප්‍රශ්න කරොත් අපි ඔය ජොබ් එකෙන් අයින් කරලා දානවා. මොකද්ද මහත්තයා මේ අපිට කරන්නේ?